මම හිතන්නේ ගොඩක් අය විසිට් කරනවා එක ප්ලේසස් වලට. හරි. අර උඩ පේන තැනට නගින්න පුළුවන්. ඔව්. ඉතින් අද ඇත්තටම රේනි ඩේ එකක්. ලීචර්ස් ලගෙන් කුඩල් මොනවා හරි දෙයක් ඔයගොල්ලෝ නෝටිස් එකක් දැක්කොත් in English read it. දන්නේම නැතුව ඉංග්‍රීසි විතරක් දවසක් කතා කරන්නේ. හරි ස්ලිපරි. ගොඩක් ස්ලිපරි. රයිට් ඉතින් ඔන්න අපි ආපහු ලස්සන තැනකට view point එකට ආවා. ඉතින් මෙතන තමයි view point එක විදිහට මේ garden එක establish කරලා තියෙන්නේ. ඉතින් මෙතනට ආවහම හරි ඒ කියන්නේ background එක හරි ලස්සන විදිහට ඔයගොල්ලන්ට view කරන්න පුළුවන්. ඉස්සරත් මම පෙන්නුවා already we have shown it. බලන්න. ඉතින් අර මම ඉස්සර කිව්වා tallest mountain in Colombo district can be seen. පේනවා මෙතනට. it is called කොඩිකන්ද. රයිට්. ඉතින් අපි එහෙනම් අපි පොඩ්ඩක් පෙන්න මේ වටේම. රයිට්. ඉතින් ඔයගොල්ලන්ට පේනවා වටේම අපි ඉන්න තැන හරි ලස්සනයි. It's really beautiful. Advantages and disadvantages. ඒකටම තමයි pros and cons කියලා කියන්නේත්. ඉතින් yes. It's wet in. Yeah. දැන් මාරම දාඩියක් තියෙන්නේ. දැන් අපි උඩට එනකොට නම් මෙතන crowd එකක් ඉන්නවා. ඉතින් මේ වගේ තැන් වලට ආවම හරියට enjoy කරන්න පුළුවන්. right. අපි බලමු දැන් මෙතන security officer කෙනෙක් ඉන්නවා. ඉතින් ඒ security officers ලා තමයි මෙතන ඇත්තටම බලා ගන්න. අපි පේන්නේ නැහැ මං හිතන්නේ. but ඉතින් හරි forest atmosphere එකක් තමයි තියෙන environment එකම හරි calm and quiet. ඒක මුලින්ම කියන්න ඕනේ. හරිම නිස්කලංකයි මේ තැන. කියන්න බෑ මේ කොළඹ පැත්තේද මේක තියෙන්නේ කියලා. right. ඉතින් ඔන්න තව beautiful place එකට ආවා. මේක small waterfall එකක්. මේක ලොකු waterfall එකක් නෙමෙයි. ඉතින් මේවා මේ හැමදාම තියෙන දේවල් නෙමෙයි. permanent waterfalls නෙමෙයි. අර due to heavy rains artificial නෙමෙයි. මේවා natural ඒවා. but due to heavy rains that's a hinda ඒක එකපාරට මතුවෙන පොඩි දියාලි. ඉතින් ඒ සුන්දරත්වයත් විඳින්න හැමෝම. ඉතින් දැන් අපි උඩට යනවා. තාම අපි රෝස් මල්, ඒ කියන්නේ රෝස් ගාඩන් එකට ගියේ නැහැ. රෝස් ගාඩන් එකට යන්නේ. රෝස් තියෙනවද දන්නේ නැහැ රෝසස්. නංගි මේ we have to say අපි කියන්න ඕනේ English improve කරගන්නකොට මොනවද use කරන්න පුළුවන් methods. අපි already අපේ channels වලින් discuss කරනවා මේවා. හැමදාම ඔයගොල්ලෝ teach කරනවා. තව මොන හරි අපි highlight කරපු දේවල් තමයි මුලින්ම කියන්න ඕනේ broken English එක. yes. broken English වලින් සෑහෙන දුරට spoken English හදාගන්න පුළුවන්. ඉතින් ඒකත් use කරන්න දැන් මේ වගේම ඒ වලට වෙනමම time එකක් dedicate කරන්න. yes. yes. හැමතිස්සෙම මේ English වලට ඔයගොල්ලෝ sacrifice කරන්න ඕනේ. කියන්නේ කැප කරන්න ඕනේ. කියන්නේ dedicate කරන්න ඕගොල්ලෝගේ spare time එක. spare time means ඔයගොල්ලෝගේ free time එක හැමතිස්සෙම English වලට use කරන free time එක නැති වුණත් මේක as a hobby as a habit පුරුද්දක් විදියට මේවා කරන්න. English කතා කරන්න. rose garden එක නම් තාම හරියටම හැදිලා නැහැ. නමුත් ලස්සනයි. ඔයගොල්ලන්ට පේනවා. right. මේක තියෙන මේ summit එකේ. කියන්නේ මේකේ මුදුනේ තමයි මේ mountain එකේ මුදුන top එකේ තමයි මේ හැම දෙයක්ම establish කරලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේන හරි ලස්සනයි. බලන්න. හරිම ලස්සනට මේක ඩිසයින් කරලා තියෙනවා නේ නංගි. මේකේ ඩිසයින් එක නම් හරිම ලස්සනයි. හරිම attractive. මේ වගේ තැන් වලට ආවහම ආපහු මේ වගේ තැන් ලීව් කරන්න හිතෙන්නේ නැහැ. ආපහු යන්න හිතෙන්නේ නැහැ. ඉතින් ඇත්තටම ලස්සන තැන්. මේවා පරිස්සම් කරන්න. පුළුවන් තරම් අපේ next generation එකට මේවා save කරන්න. මම ටයර් ටිකක් මොකද ගොඩක් පහළ ඉඳලා අපි මේ ලොකු හයික් එකක් කළේ. ඉතින් ටිකක් ටයර්ඩ්. අපිට පුළුවන් මෙතන පොඩ්ඩක් රෙස්ට් කරන්න. මේක චුට්ටක් පෙන්නමයි. මෙතන නිකන් yes මේක හරි ලස්සන තැනක්. හරි ලස්සනයි. මේ වගේ රිලැක්ස් වෙන්න පුළුවන්. yes. ඊට පස්සේ මම හිතන්නේ මේ තැන ඩයිනින් වලට ඒ කියන්නේ මේ yes you are right. මේ තැන මේ තියලා තියෙන්නේ ඔයගොල්ලෝ ආවොත් ලන්ච් ගන්න පුළුවන්. ඔයගොල්ලෝ බ්‍රෙක්ෆාස්ට් ඩිනර් නම් ගන්න බෑ. මෙතන රෑන්කම් ඉන්න බෑ. but මේ තැන මේ ඩෙඩිකේට්
ඒ කියන්නේ කරලා තියෙන්නේ මේක ඔයගොල්ලෝ ආවහම ඔයගොල්ලන්ට ඩයින් කන්න පුළුවන් ඩයිනින් කෑම කන්න පුළුවන් ඒ වගේ දේවල් වලට ඉතින් ඒකින්ද වෙන දේවල් වලට යූස් කරන්න එපා සමහරක් වෙලාවට අපි දැකලා තියෙනවා මේ වගේ තැන් වලට ලිකර් අරන් එනවා ඒ වගේ දේවල් නම් ගේන්න එපා don't use it හරි ලස්සන බෑග්ග්‍රවුන්ඩ් එකක් ඉතින් දැන් එතනින් අපි ආවා යනවා දැන් අපි we are going down no we are going down we are going down the hill හරි ඉතින් හරි මහන්සි මේවා ඉතින් එච්චර මහන්සි වෙන දේවල් නෙමෙයි එක්සර්සයිස් කරන කට්ටියට නන්නේ රෙගුලර්ලි ඔයගොල්ලෝ එක්සර්සයිස් කරන්න එතකොට ඔයගොල්ලන්ට මේ වගේ හයික්ස් පොඩි දේවල් දැන් එනකොට ගොඩක් අය ගේන වෝටර් බොටල්ස් ඊට පස්සේ එක එක බෑග්ස් හැමතැනම දාලා යනවා ඉතින් ඒවා හැමතැනම නෝටිස් කරලා තියෙන එහෙම කරන්න එපා කියලා එනට මේවට ඩස්බින්ස් තියෙනවා හදලා ඩස්බින්ස් තියෙනවා ස්කූල් එකකුත් ස්ටැබ්ලිෂ් කරලා තියෙනවා ඔයගොල්ලන්ට පේනවා ඇති මේකේ ඉන්න ගොඩක් කට්ටිය කියනවා ස්කූල් එක ඇත්තටම මාර ටැලන්ටඩ් චිල්ඩ්‍රන්ලා ඉන්නවලු මේකේ මේක අර විලේජ් රූරල් ස්කූල් එකක් වගේ පෙවුනට කියන්නේ මේ පැත්ත රූරල් වගේ ස්ටුඩන්ට්ස්ලා ගොඩක් ටැලන්ටඩ් කියලා කියනවා they are really talented කොම්පිටිෂන් වලට යනවා කියනවා yes ඉතින් එහෙම දේවල් කියලා තියෙනවා ඉතින් අපි දන්නේ නැහැ ඒක දන්නේ නැහැ නමුත් අපි මෙතනින් පොඩ්ඩක් ඒගොල්ලොත් එක්ක chat එකක් දාගෙන ඉන්නකොට තමයි ඒගොල්ලෝ කිව්වේ මේක even though මේක රූරල් වගේ පෙවුනට රූරල් ස්කූල් එකක් වුණා රූරල් තමයි ටික මේ පැත්තට ටික දුෂ්කරයි right මේ garden එක very beautiful වුණාට මේ පැත්ත ටිකක් දුෂ්කරයි ඉතින් හරි අර කඳුල නැගලා මවුන්ටන්ස් වල ඉන්න මිනිස්සු ඕන තරම් ඉන්නවා ඉතින් ඒගොල්ලෝ කියනවා හරි දුෂ්කරයි හොස්පිටල් එකකට යන්න වුණත් ලොකු ටයිම් එකක් යනවා some places සමහර තැන් ගොඩක් dangerous places තියෙනවා ඉතින් dangerous කියන්නේ එක පැත්තක water streams අල පාරවල් canals bridge එකක් නැහැ වෙන්න පුළුවන් ඒවා එහෙම තියෙනවා ඉතින් ඒ වගේ පොඩ්ඩක් ඒකින්ද මේ වගේ තැන් වලට යනවා හරි පරිස්සමෙන් especially බයික් මේ බයිසිකල්ස් වලින් ට්‍රැවල් කරනවා නම් ගොඩක් රෝද දෙකයි තියෙන්නේ two wheels නේ තියෙන්නේ ඒක හින්දා ගොඩක් පරිස්සමෙන් හැබැයි එන්න ඉතින් වියදමත් අඩුයි වැඩිම මේ පෙට්‍රල් දැන් ඉතින් ලීටරේ කීයද දැන් මේ අපි මේ අද කතා කරන මොහොතේදී මේ මොමන්ට් එකේ පෙට්‍රල් ලීටර එකක් 420 as I remember 420 am I right I think yeah 420 වෙනවා ඉතින් ලීටරයක් රුපියල් 1000ට ලීටර් දෙකමාරක් වගේ පුළුවන් වෙයි ඉතින් මොනවා කරන්න ඉතින් ලංකාවට ගිහපු කාලයක් අපේ සිටුේෂන් එක තේරුම් අරගෙන අපිත් හැමදාමයි කියන්නේ මෙහෙම වුණා කියලා ඉන්නත් බෑ කියලා අපිට එහෙම ඉන්නත් බෑ අපි එන්ජොයි කරන්නත් ඕනේ නමුත් we have to think about our country as well රට ගැන හිතන්නත් ඕනේ අපිත් ගියා පිකටින් ස්ට්‍රගල් එකට ගියා so අපිට අපි පුළුවන් support එක as we can අපි support කරා එක දවසකට හරි ඒ support එක දෙන්න yes මොකද අපි මේ system change එකක් the system should be changed must be changed ඒව කරන්න ඕනේ system එක change කරන්න ඕනේ but system එක change වෙන්න කොච්චර කල් යයිද දන්නේ නැහැ but keep trying exit වෙන්න යන්නේ ඉතින් exit වෙලා අපි බලමු තව ලස්සන තැනකට එක්කන් යන්න මේක හරි lengthy video එකක් ටිකක් දිග ලස්සන තැන් පෙන්නන්න ඕනේ හින්දා අපි ටිකක් දිගට මේ වීඩියෝ එක කරනවා ඉතින් මේක එක කොටසක් real start channel එකේ මගේ channel එකේ second episode එක my sister's channel real start kids ඉතින් ඒකේ අපි links ඔක්කොම දානවා හරි පිළිවෙලට බලාගෙන යන්න order එකට යන්න playlist එකක් හදලා තියෙන්නේ මොකද නැත්තම් ඕක පැටලෙන්න පුළුවන් ඒකින්ද එහෙම වෙන්නේ නැතුව හරි පිළිවෙලට බලාගෙන යන්න මොකද මේකෙන් යම් කිසි දෙයක් ඔයගොල්ලන්ට ස්ටඩි කරගන්න පුළුවන් right එහෙනම් අපි හිතනවා මේක enjoy කරා ගොඩක් වචන ඉගෙන ගන්න නැති මේක simple words අපි ඉගෙනුවේ but මේකෙන් මොකක් හරි දෙයක් ගන්න නැති කියලා අපි හිතනවා මේ දේ natural beauty එක ඔයගොල්ලෝ විඳින ගමන් ඒ වගේ දේවල් ගන්න ඇති කියලා. ඉතින් මෙතන තියෙන words නෙමෙයි තව තැනකට ගියාම අපි use කරන්නේ. ඉතින් ඒක නිසා ඒකත් චුට්ටක් පොඩක් මතක තියාගන්න. සමහරක් වෙලාවට sometimes එකම words use කරන්න පුළුවන්. මේ ඔයගොල්ලෝ මේ lesson එක ඉගෙන ගන්න. මෙහෙම කරනවා කියන එක නේ නංගි. ඔව් දැන් අපි මේ වගේ තැනකදී use කරන්නේ මේ වගේ වචන. ඒ වගේම දැන් temple එකකට ගියා කියනකොයි. yes. එතකොට use කරන්න වෙනම words ටිකක් තියෙනවා. ඒ වගේම අපි shopping කරන්න ගියාම ඒවලට වෙනම words තියෙනවා. ඉතින් ඒවා චුට්ට අපිට ඉගෙන ගන්න පුළුවන්. හරි එහෙනම් ඔන්න අපි ඇවිල්ලා තියෙනවා කුමාරි waterfall එකට. අපි ආවේ පොඩ්ඩක් පල්ලෙහාට යන්න කියලා but water level එක වැඩි due to heavy rain. ඉතින් ඒක නිසා අපි හිතුවා ඉන්න පල්ලෙහාට බහින්නේ නැතුව මොකද ඔයාලට පේනවා ඇති ඇත්තටම ලොකු සද්දයක් එක්ක ලොකු noise එකක් එක්ක
වතුර ගලනවා. ඉතින් බයයි අනිත් එක දැන් අපිට පොඩි පොඩි ගල් වලින් පැනලා යන්න තියෙන පොඩි පොඩි රොක්ස් තියෙනවා. ඉතින් ඒවා ස්ලිපරි. ඒ වගේම පොඩි ෆුට් පාත් එකක් තියෙන්නේ යන්න. ඒක නිසා චුට්ටක් difficult and dangerous. මොකද දැන් ඔයගොල්ලන්ට පේනවා මේ කුමාරවැල්ල කියන හරි රෆ් අද මේ water level එක too high. හැබැයි මේක first time අපි මේකට we have been to Kumari Falls 10 to 15 times. අපි 10 15 විතර ඒ වගේ times අපි මේකට visit කරලා තියෙනවා. but මේක තමයි අපි වතුර වැඩි ඇත්තටම අපි expect කළේ නෑ මෙච්චර ලොකු water level එකක් තියෙයි කියලා. උනාට ඊට වඩා ගොඩක් වැඩි water level එක too high. ඒකෙන්ද අපි මේක visit කරන්න යන්නේ නැහැ. it's too dangerous. එන අයටත් කියන්නේ visit කරන්න හොප් කරන කට්ටියට කියන්නේ මේ වගේ water level එකක් තියෙද්දි ඉතල රෆ් වෙලා තියෙද්දි එන්ටර් වෙන්න එපා water වලට. ඔව් මේ වගේ තැන් වලට එන්න එපා. මේ වගේ වෙලාවට මේ රිස්ක් එක ගන්න එපා. හරි එහෙනම් අපි දැන් රන්මුදු ෆෝල් එකට රන්මුදු ඇල්ලට ඇවිල්ලා තියෙනවා. ඇත්තටම මෙතනත් ටිකක් අපි හිතන විදිහට water level එක වැඩි. ඔව් water level එක වැඩි. මුලින්ම කියන්නේ අපි එන ගමන් දැන් මේ අපි කියවනේ අර රම්බුටන් සීසන් එක අපි ආවේ. ඉතින් රම්බුටන් නම් තිබ්බේ නැහැ සීසන් එක තමයි. නමුත් ඔක්කොම මේ විකිනිලා. ඉතින් අපිට මැංගුස්ටින් හම්බුණා. ඉතින් දැන්ට මේව කරනවා කියන්න ඕනේ මෙතන අද water level එක ගොඩක් වැඩි. නමුත් අපි එතන bridge එකක් තියෙනවා. bridge එක cross කරන්න පුළුවන්. එතනින් අපිට බලා ගන්න පුළුවන් මේකේ natural beauty එක. ඉතින් අපි මේ place එක visit කරමු දැන්. මැංගුස්ටින් කනගම. හරි ඉතින් අපි රන්මුදු ඇල්ලට ගියා. රන්මුදු ෆෝල්ස් අපි විසිට් කරා. නමුත් ඒකෙත් ඔයගොල්ලෝ දැක්කා water level එක ගොඩක් වැඩි. ඉතින් water level එක වැඩි හින්දා අපි ඒ risk එක ගන්න කැමති නැහැ. අනිත් එක especially දැන් when you are coming with children ළමයි expect වෙනවා නම් full attention එක යාලට දෙන්න මේ වගේ තැනකදී අතාරින්න එපා. අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ attention එක pay කරන්න. you have to pay your attention. ඉතින් ඔයගොල්ලෝ ආවහම බලා ගන්න පුළුවන් මේ trees ඒ වගේම towers signal towers තියෙනවා. ඉතින් ඔය ළමයි එක්ක ආවහම ඔන්න මේ මෙහෙම act කරන්න තමන්ට English study කරන්න ඕන නම් නේද? ඕනේ නම් ඉතින් ඇඟ ඇතුලේ තියෙන වචන ටික පොඩ්ඩක් එළියට දාන්න. කොහෙට ගියත් ඒ කියන්නේ මේ වගේ තැනක් විතරක්ම වෙන්න ඕනේ නැහැ. කොහෙට ගියත් තමන් දන්න වචන ටික එළියට දාන්න. එතකොට දැන් ගොඩක් අය තියෙන දෙයක් අය ඒ කියන්නේ කතා කරනකොට වචන මතක් වෙන්නේ නැහැ කියන එක. ඉතින් ඒ වගේ වෙන්න ඕනේ නැහැ. මෙහෙම ටිකක් ප්‍රැක්ටිස් කරොත් කරන්න. ඔව් පොඩ්ඩක් ප්‍රැක්ටිස් කරන්න. හරි එහෙනම් අපි අදට මෙතනින් සමුගන්නවා. ඉතින් we have to say you goodbye. ඉතින් ලස්සන තැනකට තව දවසක යන්නම්. යනකොට මේ වගේම එපිසෝඩ් එකක් අපි අරන් එන්න. English words use කරන්නම්. එතකොට ඕගොල්ලොත් මේක පුරුද්දක් විදිහට කරලා තමන්ගේ දැනුම දියුණු කරගන්න පුළුවන්. එහෙනම් අලුත් දවසක අලුත් තැනක ඉඳන් හම්බ වෙමු. හැබැයි හම්බ වෙනකන් ඔයාලා හැමෝම ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ. හැම වැඩිහිටියෙක්ම හැම දරුවෙක්ම අපේ හැම යාළුවෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.